領域展開、無料空所。領域展開。 Hello friends, ඉතින් මොකද වෙන්නේ? අදත් ආවා මචං අලුත් FIFA video එකක් අරන්. අද අපි 3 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 ගන්න තමයි යන්නේ මචං. හරි, තව අපි මේකට එක මැච් එක ගන්න දෙන්නේ. මේක පොඩි වීඩියෝ එකක් වෙයි, හරිද? මෙන්න මෙයා තමයි ගන්න යන්නේ. මෙන්න මේ කිට් එක, මෙන්න මේ බන්ඩල් එක තමයි ගන්න යන්නේ. මෙයා පට ගාලා අරගෙන දාමු. හරි. අපි ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක්ට කතා කරමු බලමු. මම එක්ක කතා කරා බලු වෙලා ආවොත් හොඳයි. නෑ, ඉන්නවා එක එකත් එන්නේ නෑ, එක එකත් අරන් යන්න ඕනේ මං කොහොම හරි මචං. එක් එක්ක යන්න ඕනේ කොහොම හරි මං. නෑ හරි හරි. හෙලෝ, මේ මං කස්ටම් එකකින් බැක් වුණා බං. මං වීඩියෝ එකක් දානවා දැන් අලුතෙන් ආයේ. කස්ටම් එක ගහනවද? ආයෙ එකක් ගහන් පස්සේ මං දැන් රෙකෝඩරේ දාලා තියෙන්නේ. මං CS එක ගන්නේ. මේ ඔව් CS එක ගහලා අර බන්ඩල් එක අරගෙන එමු. ආ හොඳයි. මේ ඊට පස්සේ ආ. MB ඕනේ මට 1 versus 2 එකක් ඕනේ. ආ ඊට පස්සේ එකක් ගහමු. ආ. දාපන්. හරි මචං, අපි මුත් එක ගහලා අපි තුන් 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 බන්ඩල් එක අරගෙන දාගෙන බලමු ලස්සනද කියලා හරිද? ආ බඩු කෑල්ල එන්න පොඩ්ඩක් ඉන්න. බඩු කෑල්ල දාගන්න ඉන්න, බඩු කෑල්ල. මේක නැත්තම් ලස්සන නෑ මචං යාට. අය පේන්නේ නෑ නේ හැබැයි ඒක. අවුලක් නෑ, අවුලක් නෑ, අවුලක් නෑ. ඈ දාගමු කැමරාවේ අවුලක්, කැමරාවේ අවුලක්. අන්න මට කටහඬ එකක් දුන්නා. නැද්ද කියලා. කස්ටම් එක First blood. වැදුනා බං. Double kill. අපි කොහොම හරි අන්තිම මැච් එක ගහ ගන්න ඕනේ, ඒක පරාද වෙන්න බෑ. අපි පරාද වෙනවා. මේක තියෙන එක. දුරද කොහෙද? එච්චරයි හදවතින් තියෙන එච්චරයි. තව පොඩ්ඩක් මේක ගැලවෙනවා. ඒ හදවතින් තියෙන එච්චරයි. අපි කොහොම හරි මේක දිනමු. I need equipment. දෙසක් ගැහුවම මට වන් ටැප් ෂුවර් නෑ වැඩි. පොලිසි ඉන්නවා. මිනිස්සුන් ගාන හරි. I need blue wall. අරුන් පුටුවයි කියවනවා. මයික් එක ඔෆ් කරගන්නවා. ඊසෑ ගන්න එපා නෑ. හරි ගයිස්, ඉතින් තව ගොඩක් වීඩියෝ වැඩ තියෙනවා. අහන් බලන් සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. අපේ එකා ගෙදර පිස්සු වට්ටන්න යන්නේ. පිස්සු යක්කෝ. නෑ නෑ පිස්සු යන්නේ නෙමෙයි, හරිද? පිස්සු යන්නේ නෙමෙයි. අප්පට වැදුනා. ඊ අරු First blood. අරු වතුරටනේ පැන්නේ බං. මුගයි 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 අයියා. අවුලක් Double kill. එළම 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 පිට්ටා පිට්ටා. Good job. දැන් මේ කොල්ලෙක් අපි කොහොම හරි කිට් එක අරගමු හරිද? කිට් එක ගන්න ගයි අපි අභිප්‍රාය. කිට් එක, Resources here. කිට් එක. තව පොඩ්ඩක් යන්න ඉන්න. I need equipment. I need equipment. දැන් මං ටික දවසක් තමයි මේ ගහලා බලන්න තාම අර Go for the airdrop. ඈ. එදා එක්කනේ කස්ටමර් එක සමහර වෙලාවට ගොඩක් කරන්නේ. හැබැයි ඇඟට වැදුන්නේ නෑ ඒක. ඒ අතින් මං මේ කස්ටමර් එකෙන් බේරෙන් ඉන්නවා. හරිද? හැබැයි දැන් ඒ කස්ටමර් මං හිතුවේ ගියාම වැඩ පාන හැටි රූ ගහයි කියලා. හරියට දැන් අපිට ඒ වැඩ නෑ. අපි අලුත් විදිහකින් බඩු කෑලි ටික එකෙක් හරි මෙතනින් එන්න ඕනේ. යනවා. එනවා. ඔක්කොම වෙලා තියෙනවා. අම්මා යට එකෙක් ඉන්නවා. මෙතන හැංගිලා යමු. Enemy spotted. First blood. Thanks. Goal එකක් ගහගමු. මේ පැත්තට කැපෙමු. අවුලක් නෑ, තුන් දෙනෙක් ඉන්නවා. රයිඩයා මැරි. රයිඩයා විතරයි වගේ. හරිද? අවුලක් නෑ, අපි ෂේප් එක ගහගමු. ඒ තුනයි අපි තුනයි වැඩි අඩෝ වැදුනා බං.. අඩෝ 1 vs 2 එකක්ද? ආ නෑ 3 එල්ල. Double kill. Triple kill. Double kill. මූ මූ පිස්සු යකෙක්. අච්චර ගහන්න තිබිලා ගැව්වේ නෑ මුන්. එහෙනම් රවුන්ඩ් දෙකයි අපිට. දැන් මේකෙන් වෙන්නේ වෙලා යන වැඩි. I need equipment. අවුලක් නෑ, අවුලක් නෑ. මේ සැරේ අරගෙන Go for the airdrop. Chip එකක් දාගමු. දාගෙන හති දෙකක් දාලා ඒ දාලා දැන් නම් ආයේ ගහන්නේ නෑ. දැන් ගැහුවේ නැත්තම් බලපන්කෝ. දැන් නම් ගහනවා. මේක ගහන්නේ නෑ. මුදින් එකෙක් එන්න පුළුවන් නිසා. ආ මං කිව්වේ. ඉතින් සක්ලි උඩින් මෙන්න මෙතනින් එකෙක් එයි දැන්. පිස්සු නරකෙක් දැන් අරුට ගහයි. ආ නෑ, First නෑ. blood. Enemy spotted. අන්න අන්න යමයි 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 යමයි. හරි හරි හරි. අන්තිම එක අන්තිම එක ආරේ ඉන්නේ. Enemy spotted. හරි හරි. සෝන් අවුල්. එක්කනේ මං කිව්වනේ මේ ගහනවා කියලා. මේ ගැහුවේ නැත්තම් Good job. බලපන් කියන දේ අපි කරනවා හරිද? එහෙම කිව්වට සමහර වෙලාවට කනවා ගෑවනම්. I need මං equipment. මෙතන කියන්නේ අඩෝ Thanks. පිස්සුද බං උඹලට? මම එයා කිව්වද බං මම එහෙම එක? ආ 700ක් නෑ, 700ක් දාගන්න. 900ක් ඕනේ අන්තිම චිප් එක දාගන්න. පාටෙන් පිටෙන් සද්ද එනවා නම් ගණන් ගන්න එපා. පුටු අදින අරමුණ අදින. හරිද මං ඔයගොල්ලන්ට කලින් කිව්වා නෑ ඊට පස්සේ කිව්වේ නෑ කියන්න එපා. ඉස්සෙල්ලා ලස්සනට රෙකෝඩ් වීඩියෝ එකක් දාලා තිබ්බා. අපේ පැත්තේ ඉන්න කාලකණ්ණියෙක් ඇවිල්ලා. බුදු අම්මේ. ඕක වගේ නම් මේකට ගහන්න පුළුවන් ද ඕකට? First blood. එතනින් සේෆ් එකට නගින්න පුළුවන්. ඔයියෝ සොට්ටේ වැඩි දැන්. ගන්න Double kill. ගන්න බයිද? එල්ලම්මා. Head there. අඩෝ emote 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 emote. Good job. Easy. Easy ආ. හරි හරි තව එකයි දැන් තුන් තුන් බණ්ඩල් එක ගන්නවා. අපේ සිහිනය. තුන් තුන් Resources bundle here. එක. අපිට ඕනේ වෙලා Need තිබ්බ එක. equipment. Want it, thanks. අපි යන්නේ ගන්නයි යන්නේ. හරිද? ගන්නයි යන්නේ. Thanks. මං කිට් එක අරන් ඉවරලා දාලා පෙන්නන්නම් උඹලට. මට කස්ටමර් I have money. කෙනෙක් නෑ. ඉතින් මට මොකද? හරි ගයිස්, කාලකණ්ණියෙක් ඇවිල්ලා කෑ ගැහුවා. ඒ අපි First ඇවිල්ලා. හරි, blood. දැන් මෙතන ඉතින් අර කපලා දාන්න. අවුලක් නෑ ඔයගොල්ලන්ට. Help me. හරි, ටිකට් එක ගැහුවා. දෙන්නම් දෙන්නම් උඹට දෙන්නම් උඹට දෙන්නම් ඊට පස්සේ. Thanks. හරි, ටිකට් එක දුන්නා. ටිකට් එක Double දුන්නා. kill. එතෙන්ට දාමු දැන් එකපාර. අතන උඩ ඉන්න, අතන උඩ ඉන්න. මම දැන් බඩු එළියට එනවා කිව්වා අතන ඉන්න. හරි, හරි. හරි, හරි, අපි මැච් එකේ. ආ, පල්ලෙහාට බැස්සා. ඌ පල්ලෙහාට බැස්සා. අටෝ, ඊ අරුර ඇහුවා. අන්තිම මාක් කරගෙන මැච් එක දිනනවා. එක සැරේ එළියක් ආවා. අයියේ දොරේ. හරිද? හරි මචං. අපි යන් අපේ 3 3 3 3 3 3 3 සහුර්ගේ බණ්ඩල් එක බලන්න. හරිද? යෝ සද්ද එන වැඩි නේ. මේ විශ්ව යකා ඇවිල්ලා මං මෙතනට ඒකයි. නිවන් නෑ ඒ පොඩ්ඩක් ඉන්න මං එන්නම්. මොකද? පොඩ්ඩක් ඉන්න මං එන්න. හරි ගයිස්, අපි වෙච්ච බලන්න තුන් තුන් බණ්ඩල් එක අපේ අතට අපි හිමි කරගන්නවා. ඒ වාසනාවන්ත මොහොත දැන්. හරි හරි, ඉඳපන් ඉඳපන් නං. දැන් අපි කිට් එක දාලා බලමු. මගේ පළවෙනි බණ්ඩල් කිට් එක. Oh man. තුන් තුන් තුන්. I should have finished those deep fried chicken wings from last night. ඒ කැත බලපක්කෝ. Starving. දැන් කතා කරමු අපි සිංහල. ඉන්දු. ඒ දිනරුවා. බලපන් බණ්ඩල් එක. මොකද බං ඇයි මේකට ආවේ නැත්තේ කෑවන්නේ? මං අයින් වුණා බං. බය වගේද බලපන් බණ්ඩල් එක. ගඟුලෝ. ඕ. උඹ ඇයි කස්ටම් එක ගැහුවේ නැත්තේ? මම අයින් වුණා බං. මං දැන් ආයේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න පටන් ගත්තා ඒකයි. මේ බලපන් බණ්ඩල් එක. උඹට අරන් දෙන්න කියන්නේ ඉතින් ෆ්‍රෙන්ඩ්ස් කෙනෙක් එක්ක මැච් හතරක් ගහපන් එතකොට හම් වෙනවා. ෆ්‍රෙන්ඩ් කෙනෙක් එක්ක ගියා? ආයේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් එක්ක කියන්නේ යාළුවෙක් එක්ක ඔබේ ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එකේ ඉන්න එකෙක් එක්ක උඹත් එක්ක ගහන්න තියෙන්නේ මැච් හතර. දැන්ද? ආ මං එන්නම් පොඩ්ඩක් ඉඳපන්. පොඩ්ඩක් ඉඳන් දැම්ම බෑ පොඩ්ඩක් ඉඳපන්. මං මේ වීඩියෝ එක එන්ඩ් කරගන්නකම්. මං එන්නම් ඉඳපන් ඈ. දාන්න බෑ මැච් එක. හරි ඉතින් guys අපේ වීඩියෝ එක අද ඉවර වෙන්නේ එහෙමයි. අපි යාළුවෙක් බන් කියලා පෙන්නුවා. හරි මචං මේ තියෙන අපේ ඇකවුන්ට් එක. අපේ Free Fire account එකේ අලුත් 333 සහෝර් බණ්ඩල් එක අපි ගත්තා. එහෙනම් කොල්ලෝ අපි අදට කැපෙන්න යන්නේ. බුදු සරණයි දෙවි පිහිටයි BS. Goodbye. ආයි මේ වගේ වීඩියෝ නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරිද? එහෙනම් අපි අදට ගියා..